सर्वपाषिक अरगल करुव विसिन निकुत कर ऐति माध्य निवेदनयक मेहि दक्वे श्रीलंका प्रजातांत्रिक समाजवादी जनराधिपति असार्थक जनाधिपति इंदियानु रूकडयक इंदियावे अदानी समागमट तरंगकारी वेंदेसी क्रमयेन बहरव मेगावाट 500ක ධාරිතාවක් ඇති සුළං විදුලි ව්‍යාපෘතියක් මන්නාරම පුනරින්හි ඉදිකිරීමට ඉඩ ලබා දීම පිළිබඳව විදුලි බල මණ්ඩලයේ සභාපති MMC ෆර්ඩිනෑන්ඩ් මහතා විසින් පසුගිය දහවනදා කෝප් කමිටුව ඉදිරියේ දක්වන ලද අදහස් පිළිබඳව අපගේ දැඩි අවධානය යොමු වී ඇත. ආතතිය නිසා අලකලංචියේ බුත්චන්ද කොමසාරිස්වරුන් සිටි ආතතියක සිය ප්‍රකාශයක් පැය කිහිපයකට පසු තමන්ට එල්ල වූ විවිධ බලපෑම් මත සභාපතිවරයා එයilla අස්කරගත්තද එම ප්‍රකාශය මෙරට පවතින දින දේශපාලන යථාර්ථය පිළිබිඹු කළ සත්‍ය හා නිවැරදි ප්‍රකාශයක් බව අපගේ විශ්වාසයයි. එනම් අප මාතෘභූමිය අරාජික කරමින් ආර්ථිකයේ බංකොලොත් කළ ගෝඨාභය රාජපක්ෂ නම් අසාර්ථක පාලකයා ජනබලයක් නොමැතිව බංකරයක් තුළ හිඳිමින් හින්දු ඇමරිකානු දේශපාලන ඌමනාවන් වෙනුවෙන් පෙනී සිටින රූකඩයක් පමණක් බව මේ ප්‍රකාශ හරහා තහවුරු වෙයි. මේ අසීරු මොහොතේ අප රටට ලබා දෙන ආර්ථිකමය ආධාරුපකාර පිළිබඳ සර්වපාර්ශික අරගල කරුවෝ ලෙස අපේ ඉන්දියානු ජනතාවට අපගේ කෘතඥතාවය පළ කරමු. නමුත් ඒ මුවාවෙන් මේ සිදු කරන්නේ නව ආර්ථිකය යටත් ජීවිතකරණයක් නම් එම පිළිවෙත පිළිබඳ ඉන්දියානු රජයට අපගේ දැඩි විරෝධය ප්‍රකාශ කරමු. මන්ද මෙම ප්‍රකාශය සත්‍ය නම් ස්වෛරී ස්වාධීන රාජ්‍යයක් ලෙස ශ්‍රී ලංකාවට තම රාජපාලනය පිළිබඳ තීරණ ගැනීම සඳහා විපස්ථාපිත හා ජාත්‍යන්තර නීති යටතේ ඇති නිදහසට සහ අයිතියට අභියෝග කිරීමට මෝදි අගමැතිවරයාට කිසිදු අයිතියක් නොමැති බව අපගේ අදහසයි.